Deneth Bro YouTube channel එකෙන් ගේන අලුත්ම අලුත් වීඩියෝ එකකට ඔයාලා අදත් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ 4GB RAM එකක lag නොවි run කරන්න පුළුවන් emulators පහක් ගැන. ඉතින් ගොඩක් game playersලා අහන ප්‍රශ්නයක් තමයි lag වෙන්නේ නැති emulators මොනවද කියලා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඒ ප්‍රශ්නෙටත් උත්තර ලැබෙවි. දිගටම මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉඳියොත්. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඊට කලින් ඔයාලා Deneth Broව subscribe කරලා නැත්නම් දැන්ම ගිහින් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම ඊට එහා පැත්තෙන් තියෙන bell button එකත් all option දාගත්තොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ගාවටම notification එකක් ගෙන්න ගන්නත් පුළුවන්. එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු lag නැතුව run කරන්න පුළුවන් මේ emulators පහ මොනවද කියලා. ඉතින් කියන්න ඕන මුලින්ම මම කියන emulators පහෙන් ඔයාගේ කම්පියුටර් එකේ ස්පෙસિෆිකේෂන් වලට ගැලපෙන emulators එක ඔයා තෝරගන්න. හරි. මගේ පළවෙනි emulator එක තමයි LD player කියන්නේ. ඉතින් LD player එකට අදාළ minimum requirements බැලුවොත් ඉතින් මේකේ processor එක විදියට Intel හරි AMD හරි processor එකක් තියෙන්න ඕන. ඒ වගේම operating system එක විදිහට Windows XP වල ඉඳන් ඊට පස්සේ ආපු ඕනෑම OS එකක් තියෙන්න ඕන. ඉතින් Windows 11 use කරන users ලටත් මේ LD Player emulator එක run කරන්න පුළුවන්. ඒ වගේම OpenGL 2.0 version එකත් include වෙන්න ඕන. ඒ වගේම minimum RAM size එක 2GB සහ hard disk space එක විදිහට 36GB storage එකක් තියෙන්න ඕන. ඒ වගේම ඊට ටිකක් යටින් LD player එක run කරන්න recommend කරපු system requirements ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ requirements ගැන කියන්නේ නැහැ. මොකද මම මේ වීඩියෝ එක කරන්නේ 4GB RAM users ලට නිසා. ඉතින් මේ recommend requirements තියෙනවා නම් ඔයාලගේ කම්පියුටර් එකේ මේ emulator එක බය නැතුව run කරන්න හැකියාව තියෙනවා. හරි අපි බලමු කොහොමද මේ software එක download කරගන්නේ කියලා. ඒකට ඔයාලා ldplayer.net site එකට එන්න ඕන. මම මේ emulators පහටම අදාළ download links මේ වීඩියෝ එකේ description area එකේ දාලා ඇති. ඉතින් ඔයාලට එතනට ගිහින් උනත් මේ site එකට එන්න පුළුවන්. ඉතින් මේ site එකට ඇවිත් මේ download LD player කියන button දෙකෙන් එකක් click කරන්න. එතකොට ලේසියෙන්ම මේ emulator එක PC එකට download වෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට all version එකක් download කරගන්න අවශ්‍ය නම් මේ යට තියෙන previous version කියන එක click කරලා all version එකක් try කරලා බලන්නත් පුළුවන්. හරි මම දෙවැනි emulator එක විදියට තෝරගත්තේ MEMU player එක. ඉතින් මේ MEMU player එක මේ වෙද්දි ගොඩක් අය use කරන popular emulator එකක්. ඉතින් මේකේ minimum system requirements බැලුවොත් මේක run කරන්න Intel හරි AMD processor එකක් හරි තියෙන්න ඕන. ඒ වගේම ඒ processors දෙකේ කෝඩයක් තියෙන්නත් ඕන. ඒ වගේම Windows XP වල ඉඳන් ඊට පස්සේ ආපු ඕනෙම OS එකක මේ emulator එක run කරන්නත් හැකියාව තියෙනවා. ඒ වගේම OpenGL 2.0 version එකත් include වෙලා තියෙන්නත් ඕන. ඊට පස්සේ 2GB RAM එකක් තියෙන්නත් ඕන. ඒ වගේම ඔයාගේ කම්පියුටර් එක 64 bit නම් ඔයාගේ කම්පියුටර් එකේ 4GB RAM එකක් තියෙන්න ඕන. ඊට පස්සේ hard disk space එක විදියට 5GB space එකක් තියෙන්නත් ඕන. ඉතින් මේ system requirements ටික ඔයාගේ කම්පියුටර් එකේ තියෙනවා නම් මේ emulator එක run කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා recommend system requirements ටික. ඉතින් මේ recommend system requirements ටික ඔයාගේ කම්පියුටර් එකේ තියෙනවා නම් ඔයාට බය නැතුව පහසුවෙන් මේ MEMU player emulator එක ඔයාගේ PC එකේ run කරන්න පුළුවන්. ඉතින් මේක download කරන්න ඔයා එන්න ඕන memuplayer.com කියන site එකට. එහෙම නැත්නම් description area එකේ දාලා තියෙන link එකෙනොත් මේ site එකට එන්න පුළුවන්. මේ site එකට ඇවිත් මේ download button එක click කරන්න. එතකොට ඔයාට පුළුවන් මේ MEMU player emulator එක ඔයාගේ කම්පියුටර් එකට ලේසියෙන්ම download කරගන්න. ඉතින් තුන්වෙනි emulator එක තමයි GAMELOOP කියන්නේ. ඉතින් අපි බලමු මේකට අවශ්‍ය system requirements මොනවද කියලා. ඉතින් මේකට අවශ්‍ය minimum system requirements විදිහට මුලින්ම OS එක තියෙනවා. OS එක Windows 7 හරි ඊට පස්සේ release වුණ ඕනම Windows version එකක් තියෙන්න ඕන.
ඒ වගේම processor එක විදිහට Intel Core i3 3.3 GHz processor එකක් හරි AMD Phenom 3.0 GHz processor එකක් හරි අඩුම ගානේ අවශ්‍ය වෙනවා. ඒ වගේම RAM එකත් 3GB වෙන්න ඕන සහ ඔයාලට මේ emulator එක run කරන්න මේ graphic card දෙකෙන් එකක් හරි තියෙන්න ඕන. ඒ වගේම DirectX version එක 9.0C වත් තියෙන්න ඕන. ඒත් එක්කම 1GB storage එකක් තියෙන්නත් ඕන මේ emulator එක run කරන්න. ඊට පස්සේ recommended system requirements බැලුවොත් මේ ටික තමයි බලා ගන්න ලැබෙන්නේ. ඉතින් මේ recommended system requirements ටික ඔයාලගේ PC එකේ තියෙනවා නම් කිසිම lag ගතියක් නැතුව මේ emulator එක ඔයාගේ PC එකේ run කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් GAMELOOP Emulator එක download කරන්න ඔයාලා gameloop.com කියන site එකට එන්න. එහෙම නැත්නම් description area එකේ තියෙන link එක click කරලත් මේ site එකට එන්න පුළුවන්. ආවට පස්සේ ඔයාලට මේ වගේ interface එකක් තමයි බලා ගන්න ලැබෙන්නේ. ඉතින් මෙතන තියෙන download button එක click කරලා ඔයාලට පුළුවන් මේ GAMELOOP Emulator එක ලේසියෙන්ම download කරගන්න. ඉතින් මම පෞද්ගලිකව මේ GAMELOOP Emulator එක ගොඩක් use කරලා තියෙනවා. ඉතින් මමත් recommend කරනවා මේ emulator එක ඔයගොල්ලෝ try කරලා බලන්න කියලා. හරි ඊට පස්සේ මගේ හතරවෙනි emulator එක BLUESTACKS. මේකත් ගොඩක් අය දැන් use කරන ගොඩක් හොඳ emulator එකක්. ඉතින් මම මේ වීඩියෝ එකේ පැහැදිලි කරන්නේ BLUESTACKS 5 ගැන, ඒකේ system requirements ගැන. ඉතින් දැන් BLUESTACKS 10 version එකත් release වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාගේ computer එකේ specification හොඳයි නම් මේ BLUESTACKS 10 version එක try කරලා බලන්න. හැබැයි ඔයාලට 4GB RAM එකක් වගේ තියෙනවා නම් මේ BLUESTACKS 5 හරි ඊට කලින් ආව all versions try කරන්න. හරි මේ BLUESTACKS 5 වල system requirements බැලුවොත් මේක run කරන්න Windows 7 හරි ඊට උඩ version එකක් හරි ඔයාගේ OS එක වෙන්න ඕන. ඒ වගේම processor එක Intel හරි AMD processors වලින් එකක් වෙන්න ඕන. ඒත් එක්කම RAM එක අඩුම ගානේ 4GB වත් තියෙන්න ඕන සහ hard disk space එක 5GB වත් තියෙන්න ඕන. ඉතින් ඔය ටික තියෙනවා නම් lag ගතියක් නැතුව ඔයාට මේ BLUESTACKS 5 ඔයාගේ computer එකේ run කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේ යට තියෙන recommended system requirements ඔයාගේ PC එකේ තියෙනවා නම් ඔයාට බය නැතුව කිසිම lag ගතියක් නැතුව මේ BLUESTACKS 5 ඔයාගේ PC එකේ run කරන්න පුළුවන්. ඉතින් මේක download කරන්න ඔයා bluestacks.com කියන site එකට එන්න. ඒ වගේම ඔයාට මේ හැම emulator එකේම download links මේ වීඩියෝ එකේ description area එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒ link click කරලා හරි මේ site එකට එන්න. ඇවිත් මෙතන මේ green color download button එක click කරන්න. එතකොට BLUESTACKS 5 version එක ඔයාගේ PC එකට download කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාට මේ blue color download button එක click කරලා BLUESTACKS 10 latest version එක ඔයාගේ PC එකට download කරගන්නත් පුළුවන්කම තියෙනවා. ඉතින් මගේ පස්වෙනි emulator එකේ name එක තමයි LEAPDROID. ඉතින් මේකේ system requirements බැලුවොත් මෙතනදී minimum requirements Intel හරි AMD හරි 2.5 GHz වර්ගයේ processor එකක් තියෙන්න ඕන. ඒ වගේම 2GB RAM එකක් අනිවාර්යයෙන්ම ඔයාගේ computer එකේ තියෙන්නත් ඕන. ඒත් එක්කම 2GB hard disk space එකක් තියෙන්නත් ඕන. ඒත් එක්කම onboard graphic card එකකුත් ඔයාගේ PC එකේ include වෙන්නත් ඕන. ඒ වගේම OS එක විදියට Windows 7 හරි ඊට පස්සේ release වුණ ඕනම version එකක් ඔයාගේ computer එකේ තියෙන්න ඕන මේ emulator එක run කරන්න. ඉතින් මේ system requirements තියෙනවා නම් ලේසියෙන්ම lag නැතුව මේ LEAPDROID emulator එක ඔයාගේ PC එකේ run කරන්න පුළුවන්. ඉතින් මේක download කරගන්න මේ වීඩියෝ එකේ description area එකේ තියෙන LEAPDROID එකට අදාළ link එක click කරලා මේ site එකට එන්න. ආවම ඔයාලට මේ වගේ site එකක් display වේවි. ඔයාලට පුළුවන් මෙතන මේ download button එක click කරලා මේ emulator එක ඔයාගේ computer එකට ලේසියෙන්ම download කරගන්න. හරි. ඉතින් ඔයාලා මේ emulators download කරගෙන install කරලා ඔයාලට ලැබුණු experience පහලින් comment කරන්න. ඒ වගේම කියන්න ඕන MEMU player LD player BLUESTACKS සහ GAMELOOP කියන emulators හතර මේ වෙනකොට ගොඩ දෙනෙක් use කරන ගොඩක් හොඳ emulators හතරක්.
ඉතින් ඔයත් කැමති emulator එකක් ඔයාගේ PC එකට set වෙන emulator එකක් try කරලා බලන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම යාළුවන්ට බලන්නත් මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම කියන්න ඕන ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම ගිහින් පහලා තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell button එකත් all option දාගත්තොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ගාවටම notification එකක් ගෙන්න ගන්නත් පුළුවන්. එහෙනම් අපි තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.